दिनेश तारांग कियान्ने अपि हेमोम गोडक आदरय करन जनप्रिय सह दक्ष गायन शिल्पियेक। दिनेश तारांगगे आदरणीय बिरिंद तमयि रैंडेला कियान्ने। इतिन दिनेश वडा ओहुगे बिरिंद रैंडेला अवुरुदु 9क वैडिमहल। मे वयस परतरय निसाम गोडक देना ओहुगे बिरिंदट एक एक कथा कियुवा। एत दिनेश नाम कियान्ने आदरय कियन देयट मे किसिम देयक बाधावक नेवेयि कियला। රැන්ඩෙලා පළමු කසාදයෙන් වෙන් වෙලා තනිකඩව ජීවත් වෙද්දී තමයි දිනේෂ්ව හම්බ වෙන්නේ. ඒ වෙද්දිත් ඇයට වැඩිමහල් දියණිය හම්බ වෙලා. ඇය පළමු විවාහයේ දියණිය. ඉතින් ඒ දියණියට පියෙකු විදියට සලකන දිනේෂ් ඇය ගැන කිව්වේ මේ වගේ කතාවක්. ලොකු දුවට වයස අවුරුදු 18ක් වෙනවා. එයා අම්මට නොකියන අම්මට කියන්න බය ගොඩක් දේවල් මාත් එක්ක කතා කරනවා. එයාට මාව විශ්වාසයි මම එයාට ආදරෙයි කියලා එයා දන්නවා එයාට කිසිම වෙනසක් මගේ අතින් වෙන්නේ නැහැ කියලා අම්ම ඊට වඩා දන්නවා දරුව දෙන්නටම මම සලකන්නේ එකම විදියට ලොකු දුව මට කතා කරන්නේ තාත්තා කියලා මට ඒක පිනක් එක අතකට එයා බලා ගන්න මාව දෙවිය තෝරලා දුන්නේ මොකක් හරි හේතුවකට වෙන්න ඇති ඉතින් එහෙම තමයි ඔහු කියලා තිබුණේ समाज माध्यवल बोरु प्रचारयान कोई तराम पलवनात मिया यान थुरुम रैंडला समग एकट इन्नवा कियलात ओहु कियला दिबुना इति नादरनीय गायक दिनेश तारांगगे इतिर जीवितयात सार्थक वेन्न कियला अपित हदवतिन्म सुभपतनवा।